මේ අම්මයි කන්න ඇහෙන්නේ නෑලු. කුරුණෑගල ඉඳලා ඇවිල්ලා තියෙන්නේ. Come here. Kurunegala ඉඳලා ඇවිල්ලා තියෙන්නේ. මේ අම්මයි කන්න ඇහෙන්නේ නෑලු. හැබැයි මම දකිනවා දිව්‍යමය ලෙස මෙයා සුව වෙනවා. ආමේන්. ආමේන්. හලෙලූයා. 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 මං ස්වාමීන් වහන්සේගේ නාමයෙන් මගේ කේටය හලෙලූයා ස්වාමීනි ක්‍රියා කරන්න ස්වාමීනි. හලෙලූයා. ආමේන්. හලෙලූයා. හලෙලූයා. ඔයාගේ නම මොකක්ද? හයියෙන් කියන්න. අනූෂා. හයියෙන්. හලෙලූයා. පස්සේ අවුරුදු කීයක් කන්න ඇහෙන්නේ දාන්න. අවුරුදු කීයක් කන් ඇහෙන්නේ නැද්ද? ඈ 12ක් විතර. අවුරුදු 12ක් තිස්සේ. හලෙලූයා. ප්‍රශංසා වේවා දෙවි පියාණනි. ප්‍රශංසා වේවා. අවුරුදු 12 තිස්සේ අනූෂාගේ කන් ඇහෙන්නේ නමුත් ස්වාමීන් වහන්සේ සුව කරනවා. ආමේන්. එයා ලබන දේ සාක්ෂි දරනවා. හලෙලූයා. ජෙසු බිලයි, ජෙසු බිලයි.